සත්ව ලෝකයත් මේ මානව ලෝකයත් අතර ගලපලා ගත්තාම පුතා, මිනිසුන් යැයි සම්මත ලෝකේ අර තිරච්ඡානගත ලෝකයටත් වඩා ප්‍රාථමික මේ වෙස්වලාගත්ත මිනිස් රූප තියෙන ඇත්තෝ ඉන්නවා. මිනිහා තිරිසනෙක් වෙන්නේ ඔහු තුල තිබිය යුතු මිනිස් ගුණ නැතිව ගියාම. මිනිස් ගුණ නැතිව යන්නේ ධර්මාවබෝධය නැති මෝඩයෝ නිසා. අන්න ඒ මෝඩ ගති ලක්ෂණ මකා ගන්නට ගන්නා උත්සාහයක් තමයි මේ දම්සභා මණ්ඩපයක් කැඳවමින් ධර්ම කාරණාවන් විස්තර කොට දැනගනිමින් එහි තියෙන.